මේ දවස්වල ට්‍රෙන්ඩ් එක මොකද්ද කියලා ඇහුවොත් ඔයාලා දෙන උත්තරේ මොකද්ද? අනිවාර්යයෙන්ම 2025 මිස් වර්ල්ඩ්, තෙලංගානාවල තියෙන මිස් වර්ල්ඩ් නියෝජනය, ලංකාවේ නියෝජනය අනුදී ගුණසේකර තමයි මේ දවස්වල අපේ ට්‍රෙන්ඩ් එක. වෙනදා වගේ නෙවෙයි. කලින් පාරවල් වල නම් මිස් වර්ල්ඩ් තරගයකට ලංකාවෙන් ඉදිරිපත් වෙන්නේ කවුද? හැඩහුරුකම කවුද? අපි දන්නේ නෑ මොන මෙලෝ දෙයක් දන්නේ නෑ. කො උසද මහතද කළුද සුදුද සිංහලද දෙමළද කවුද නම කොහෙ ඉඳලද මොනවත්ම දෙයක් දන්නේ නැති කට්ටිය තමයි වෙනදා මිස් වර්ල්ඩ් ඉවෙන්ට් එකට ගියේ ලංකාවෙන්. උනේ මේ පාර පොඩ්ඩක් අමුතු වෙනසක් වෙන්න යන්නේ කියලා නිකන්. මොකද්ද වෙනසක් සිදු වෙමින් පවතින බව තේරෙන්නේ නැද්ද? අනුරාධපුරේ ඉඳන් එන අවුරුදු 24ක මේ අමුතුම අමුතු පිස්සු හැදෙන හිනාවක් තියෙන මේ අනුදි කියන ලංකා පොඩි කෙල්ල පොඩි පොඩි වුණාට ලොකු වෙනසක් කරයි කියලා ගොඩාක් දෙනෙකුගේ හිත්වල තියෙනවා දැන්. යාළුවනේ, අනුරාධපුරෙන් ආපු සමහර කට්ටිය අපිට පෙන හතේ නයා පෙන්නුවා තමයි. ඒ වුණාට මේ පොඩි කෙල්ල ගැන එහෙම හිතන්න එපා. ඈ මේ කෙල්ල අපි හිතමු ආවා කියලා මිස් වර්ල්ඩ් අන්තිම 12ට තේරිලා ඈ මිස් වර්ල්ඩ් වුණොත් බලන්න ලංකාවට කොච්චර දෙයක්ද. මේක අනිවාර්යයෙන්ම ධනාත්මක විදියට බලපානවා රටේ ආර්ථිකයට. මොකෝ ටුවරිස්ට් ඉන්ඩස්ට්‍රි එක ඩබල් ට්‍රිබල් වෙන්න හොඳම හේතුවක් තමයි බැරි වෙලාවත් අපේ කෙල්ල බ්ලූ වෝටර් ලිලි ක්වීන් අනුදි ගුණසේකර 2025 ලෝක රූ රැජිනිය වුණොත්. යාළුවනේ මේ මිස් වර්ල්ඩ් තරඟාවලියකදී හැඩහුරුකම ලස්සනත් බලනවා තමයි. ඊට අමතරව බුද්ධිමත්කම, පෞරුෂය, විවිධ හැකියා කුසලතා, ඒ පුද්ගලයාගෙන් සමාජ සුබ සාධන, ඒ කියන්නේ චැරිටි එකට වෙලා තියෙන දායකත්වය වගේ ගොඩාක් පරාමිති, පැරාමීටර්ස් විනිශ්චය කරලා ලබා දෙන කිරුළක් තමයි මේ මිස් වර්ල්ඩ් කියන්නේ. ඒක හින්දා මන්දා සමහර හැලි වැඳිරියෝ වගේ ගැහැණු පවා ඈ කළු ජාතික ඇත්තටම කිසි පෙනුමක් නෑ. නමුත් ඒ වගේ අනිත් අංශ වලින් තියෙන දක්ෂතාවය හින්දා මන්දා මේ මිස් වර්ල්ඩ් වෙලා තියෙන්නේ. මට අවසන් 12ට තේරෙන්නේ. ඉතින් අපේ චමුදි ඉතාමත් ලස්සන. ඇත්තටම චමුදිට තියෙන්නේ අන්කොමන් බියුටි එකක්. ඒ කියන්නේ කලාතුරකින් දකින්න තියෙන ලස්සනක්. ඉතින් චමුදි ලස්සනයි වගේම මං හිතන්නේ චමුදිගේ පර්සනැලිටි එක හොඳයි. චමුදිට අනුදිට ටැලන්ට්ස් තියෙනවා. සමහර චමුදි කිව්වට අනුදිට ටැලන්ට්ස් තියෙනවා. අනුදිගේ නොලෙජ් එකත් හොඳ වෙයි. ඉතින් අපි හිතනවා අනුදි මේ කොහොම හරි මේ ඇචීව් කරයි කියලා මිස් වර්ල්ඩ් වෙන්න. අපි ඒකට උපරිම සහාය දෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම අපි සෝෂල් මීඩියා වලින් චමුදිව හොඳ ලෙවල් එකකට තියන් ප්‍රමෝට් කරන්න ඕනේ. විශේෂයෙන්ම මේ මිස් වර්ල්ඩ් ප්ලේ ස්ටෝර් එකේ තියෙන මිස් වර්ල්ඩ් කියලා ඇප් එකක්. ඒ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන අනුදිගේ ඇකවුන්ට්ස් වලට ලොගින් වෙලා පෝස්ට් දාලා ඔයාලට පුළුවන් අනුදිව අනුදිත් එක්ක තියෙන එන්ගේජ් එක වැඩි කරලා එයාට ලකුණු මට්ටමක් වැඩි කරලා දෙන්න. ඉතින් මං තියනවා වැඩි කතා නෑ. අපේ Blue Water Queen Lily ජයෙන් ජය වේවා ඔයාට. ආදරේ බොක්කෙමු.